लवली क्रीडांगण एक लवली आदरणीय बियगम जनतावने ओबगेन में अवसर वातरवा मा दयावर सहोदर वरुणी मित्र वरुणी मे मोहत में विदा ताबी दानवा राटे मैतिवर्ण वातावरण कहती बीती बेरो दकिन हेमके नाम अहन हेमके नाम कथा करण हेमके नाम कियन दे तमाई आपी वेन किसी वे कड़वत ने वे आपी मेवार दीन वाने मालिमाव याटते जातिक जनबल वेगे कियन पानिवीडे आपे हेमके नाड़ बदी लती बेरो मादयावर मित्र वरुणी सहोदर वरुणी मे आर्थिक खड़ा वेटन विट अभी दानवा अपे सियलु दे खड़ा वेटनो सार धर्मयान सदाचारात्मक बाब विनय मे हेमद अक्म आर्थिक खड़ा वेटनो कट खड़ा वेटनो दवस की पे कट पेर उब सियलु देना मदानवा नानु प्रदेश बस अनतुराकुना एविलावे मम मातर हिटिये मम मातर सिट वेलिगमट यान्न इत्रा वाहने के नेगम ए वाहने टायर रेक देक्कम मम रियदुर महत्ते की नहुआ मेक आई मारु करान नहते की अपी अनतुरुदायक समाज एक जीवातिन उपदान्नवा अद वाहनयक नडत्तु करन्न गियाम टायर एक मारु करन्न गियाम बैटरीयक मारु करगन्न गियाम विशाल मुदलक वेवेनो एनिसा एक करगन्न बेरी अय तमन्गे वाहने टायरेन उपरिम दुवन्न हदनो एविट ओहुगे जीविते तनतुरे ओहु अरगने यान अयगे जीविते अनतुरे आर्थिक खड़ा वेटन विट सियलु दे खड़ा वेटनवा सियलु दे विनाश वेनवा अपि सियलु दे नाटम मरण बियकिन जीवत वेन्न सिद्ध वेला तिबेन गिय सतिये मं अंदुरन जवम संपन्न देहधारी अवुरुदु 40क तरुणेक जीवितक्षयट पात वेनवा ओहुट दरुवन 4 देनेक दारुआन तुम देने हाथर वैनी देने दारुआ ओहु मिये याना दावा से ए रोहले ही पदेनो ए मालक तर गिहिला ओगे सहोदर यागे नहीं हुआ ऐ मुकद्दा प्रश्नी किया लहू ए सहोदर यादी पुत्र ए दामाई ओहु होंदे व्यापार या करके नहीं टिया इतामत महुदीन हिटिया मैं आर्थिक खड़ा बैठी मत समग ओहुगे व्यापारे खड़ा बैठना मानसिक बैठना नितरम ओहु एक न कल्पना करने बटांगता यही प्रतिपाले ओहु ओहुगे जीवित वांधी का वन्ना सिद्ध बिलाती एक बैठते मिनी मरु एक बैठते बांकोल के तवत बैठते कि तवत विधि के आपे जानता अब तारुण जानता अब मरने का बात में न बीते මේ ආර්ථික කඩාවැටීම තුළ පීඩාකාරී ලෙස සමහර පියවරු කල්පනා කරනවා තව මාසයකින් පාසල් වාරය පටන් ගන්න තියෙනවා තමන්ගේ දරුවන්ට පාසල් උපකරණ කොහොමද මිලදී ගන්න කියලා විශාල ප්‍රශ්නයක් අතට මුල් දෙනවා BBC එකේ වාර්තාවක් එනවා ඒ වාර්තාවේ කියවන්නේ කුමක්ද දෙමව්පියන්ට සිද්ධ වෙලා තිබෙනවා तमांगे दारुआंगे इन कोई दारु अधे पासल अध्यापने या देन्ने की अलग तोरण न तरमेटे मैं पाल के ओ मेरा न विनाश कर लती बिलो ऐनिसा तमाई मैं लाउली क्रीडांगने तुले एकमा हिस कोडक पावड़ बात तेलाती बिन्ने मेरा टे जनता व तीन दुकर लाई बराई वेने वेने विषदुम ने तीबने एकमा विषदुम सहा विकल मम
Facebook එකේ post එකක් දානවා සමහරු කියනවා ගමේ ඉන්න හොඳම එකා නම් ඌ ආදරේ නම් රටට ඌ කොහමද රට විනාශ කරපු බලවේගයත් එක්ක එකතු වෙන්නේ ඔහුට එකතු වෙන්න පුළුවන් මේ රටට ආදරේ කරන අයට වෙනත් කිසිම දේශපාලනයක් නියෝජනය කරන්න බෑ නියෝජනය කරන්න පුළුවන් අදෝෂිතම බලවේගය ජාතික ජන බලවේගය කියන එක පැහැදිලිව කියන්න කුලව ඒ නිසා මා දයාවර සහෝදරවරුනි මිත්‍රවරුනි අපි දන්නවා මේ පාලකයෝ 2019 බලය ලබා ගැනීම වෙනුවෙන් විශේෂයෙන් අපි අතර වෛරය ගොඩ නැගුවා අපි අතර සැකය ගොඩ නැගුවා බලය වෙනුවෙන් කරන්න පුළුවන් සියලුම නිඳිත තුච්ච වැඩවල් ඔවුන් නිරත වෙන්න කිසි විදිහකට පසුබටුනේ නැහැ ජාතීන් අතර බෙදීම ඇති කරා ජාතීන් අතර වෛරය ගොඩ නැගුවා ජාතීන් අතර සැකය ගොඩ නැගුවා අපි දන්නවා විවිධ නාටකයන් ගෙනාවා මං කියන්න කැමති මේ රටේ අවුරුදු 75 තුල තට්ටු මාරුවෙන් මාරුවට බලය ගත්ත හැම කෙනාම මේ රටේ ජනතාවට බොරු පොරොන්දු දීලා රවට්ටලා මාත්‍ය හරහා වැරදි වැරදි රැල්ල හැදුවා හැබැයි අපි කියනවා සියලු දෙනාටම ওই සියලු දෙනාටම නයි පෙන්නුවා වැඳ සත්කම් කියලා කිව්වා වඳ කොත්තු කියලා කිව්වා විවිධ දේවල් අපට මවා පෙන්නලා බලය ගත්තා හැබැයි මෙදාවර මේ රැල්ල ඇති වෙලා තියන්නේ මාත්‍යෙන් ගොඩනගපු රැල්ල නෙවෙයි ජනතා හෘද සාක්ෂියෙන් ගොඩනගෙන අභිමානීය ජනතා රැල්ලයි කියන එක මාදයාබර මිත්‍රවරුනි ඒ නිසා සජිත් මහත්තයෝ ඔබ වස් බෙදුවත් ගුවන් යානා බෙදුවත් මේ රටේ ජනතාව නැවත නැවතත් එතනට යන්නේ නැහැ සජිත් කියනවා දූෂණයෙන් දොර රටක් හදනවලු සජිත් කියනවා රැකියා දෙනවලු සජිත් කොහමද රැකියා දුන්නේ අපි හැම කලාටම වීඩියෝ සාක්ෂියක් තිබෙනවා උසනම් සිකියුරිටි මිචිනම් කම්කරු Tamange පොලිම් බූතකේ හිටපු අයව අපි දන්නවා රජයේ සේවය එතරම් දුරට බාදු කරපු නායකයා කියනවා ඉංග්‍රීසියෙන් කතා කරාම ලෝකෙන් සල්ලි ගේන්න පුළුවන්ලු ඒ නිසා අපි රටවටෙන්ම යනවා හැමතැනම යනවා අපි දකින දේ තමයි කිසිම කෙනෙක් මගේ කනට නම් අහලා නැහැ සජිත් බලුවන් කියලා සජිත් බෑ කියන එක තමයි හැම කෙනාම කියන්නේ සජිත් බෑ කියන බණවිඩය තමයි බියකමින් අද මුළු ලංකාවටම දෙන්න කියලා කාරණා පැහැදිලි ඒ නිසා අපි පැහැදිලිව කියනවා බෙදෙන දේශපාලන වෙලුවට ජාතික ජන බලවේගය එකමුතු කරන එක්සත් කරන ශ්‍රී ලාංකික ජාතිය ගොඩනගෙන බලය ගොඩනගෙනවා මේ රටේ තාරුණ්‍ය බලාපොරොත්තු වෙච්ච අරගලේ බලාපොරොත්තු වෙච්ච වෙනස්ම දේශපාලන සංස්කෘතිය ගොඩනගන්න පුළුවන් අන්කවරකටවත් නෙවෙයි ජාතික ජන බලවේගයට ඒ නිසා විශේෂයෙන් පොහට්ටුවට සදවේ ඉන්න ආදරණීය ජනතාව මෙවර මේ පළාත් පාලන මැතිවරණය රට වෙනස් කරන පළමු වැඩිමුරේ පාඩමත් කරමු සඳහා පෙළගැසමු ජනතාව දැනුවත් කරමු සියලු දෙනාටම ජය වේවා ස්තුතියි වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය